හරි හරි එතකොට අද අපි කතා කරන්න යන්නේ කොහොමද මැට්ප්ලොට්ලිබ් එක පාවිච්චි කරලා පස්තාර අදින්නේ කියලා. පස්තාර කිව්වහම සාමාන්‍ය අපි XY තලයේ අදින පස්තාර මෙන්න මේ අපි පාවිච්චි කරනවා පයි charts කොහොමද ගන්නෙ, බාර් chart කොහොමද ගන්නෙ, ඊට පස්සේ stack charts කියලා තියෙනවා. එහෙම අපි බලන් යනවා කොහොමද මේ පස්තාර වගේ දේවල් අපි ගන්නෙ කොහොමද කියලා. ඇත්තටම මේ ඇත්තටම මේ ඔය මැට්ප්ලොට්ලිබ් එක ගැන කතා කරොත් මේ වගේ කොටසක් අපිට මේ Python වලට දීලා තියෙන්නේ මේක අපි ගොඩක් වෙලාවට යූස් කරනවා data analyze කරන්න එහෙම පාවිච්චි කරන කොටසක් තමයි matplotlib එක. එතකොට ඔය තව data analyze කරන්න පාවිච්චි කරන ප්‍රධාන කොටස විදිහට අපිට පාවිච්චි කියන්න පුළුවන් ඔය Python වල pandas එහෙම. එතකොට මේ ඇයි මේ වගේ දේවල් අපි පාවිච්චි කරන්න කියලා කිව්වොත් දැන් හිතන්න මොකටද මේ අවශ්‍ය වෙන්නේ කියලා කිව්වොත් හිතන්න දැන් ඔයාගේ පස්තාර අදීන එක අවශ්‍ය වෙන්නේ කියන ගැන කතා කරමුකෝ අපි. අපි හිතමු ඔයාගේ කම්පැනි එකක් තියෙනවා මොකක් හරි. ඒ කම්පැනි එකට මොකක් හරි අලුතෙන් මැෂින් එකක් තියෙනවා. ඒතකොට මේ මැෂින් එකේට අපි දාන තෙල් ප්‍රමාණය මත මෙයා දෙන අවුට්පුට් ප්‍රමාණය රඳා පවතිනවා. යම් කාලයක් තුල ලබා දෙන අවුට්පුට් ප්‍රමාණය. හිතන්න තෙල් ලීටර් 100ක් දැම්මොත් ඒ කාලය තුල යම් කාලයක් තුල මෙයා අවුට්පුට් 100ක් ලබා දෙනවා. තෙල් ලීටර් 150ක් ගත්තොත් අවුට්පුට් 125ක් වගේ ලබා දෙනවා. අන්න ඒ වගේ කතන්දරයක් තියෙනවා කියලා හිතන්න ওই මැෂින් එකේ. එතකොට අපිට මොකක් හරි කම්පැනි එකකින් ඇවිල්ලා කියනවා අපිට මෙන්න මෙච්චර අවුට්පුට් ප්‍රමාණයක් ඕනේ මෙන්න මේ කාලය ඇතුළත අපිට මේ ටික අරගන්න ඕනේ කියලා. එතකොට ඔයා මේක බාරව ඉන්න ඉංජිනේරුවා නම් කවුරු හරි ලොකු කෙනෙක් නම් ඔයාට අනිවාර්යෙන් මේකට දාන්න වෙන තෙල් ලීටර් ප්‍රමාණය ගැන අදහසක් තියෙන්න බෑ. නැත්තම් වැඩේ කරගන්න ගියාම ලොකු අවුලකටපත් වෙන්න පුළුවන්. එතකොට අපිට පුළුවන් මෙතන data ගොඩක් අරගෙන ඒ කියන්නේ තෙල් ලීටර් 100ක් දැම්මම output කොච්චරක් ආවද තෙල් ලීටර් 150ක් දැම්මම output කොච්චරක් ආවද කියලා අපිට data ගොඩාක් එකතු කරලා ඒක නිකන් අපි හිතමුකෝ Excel file එකක දාගත්තා කියලා. ඒක අපි Excel file එකේ දාගත්ත ටික Excel file එකෙන් පුළුවන් පස්තාර දෙන්න. අන්න එහෙම පස්තාරයකට වගේ ඇදලා අපිට පුළුවන් මේ පස්තාර equation එක ගන්න. ඒ equation එකෙන් කියන්න පුළුවන් වෙනවනේ ඒ ඉක්වේෂන් එක ගත්තා නම් කියන්න පුළුවන් නේ දැන් එයාලා රික්වයර් කරන කාල සීමාව ඇතුළත ඒ බඩු ප්‍රමාණය ලබා ගන්න නම් අපිට තෙල් ලීටර් කොච්චර ප්‍රමාණයක් දාන්න ඕනද කියලා. ඒකට ඔයාලට තේරෙනවා ඇති මේ data එකතු කිරීම සහ data වලින් අපි දේවල් ප්‍රෙඩික්ට් කිරීමට අපිට ජීවිතේදී එදිනදා ජීවිතේදී සිද්ධ වෙනවා. ඒකේ ලොකු වැදගත්කමක් තියෙනවා කියලා තේරෙනවා ඇති. එතකොට මේ විදිහට data එකතු කරලා data වලින් එන ඉදිරි කතාවක් මොකක් හරි දෙයක් ප්‍රෙඩික්ට් කිරීමක් හරි මොකක් හරි ප්‍රතිඵලයක් ලබා ගැනීමට හරි සිද්ධ වෙනකොට අපිට යන්නේ ඒවා හැන්ඩල් කරන්න යොදා ගන්න පුළුවන් මේ matplotlib එක. ඒ වගේම Python වල pandas එක. ඒ වගේම අපි Excel file උත් use කරනවා. හරි. ඇත්තටම මේ Excel file වලට වඩා මේ වගේ තියෙන විශේෂත්වය තමයි අපිට මේකේ data අපිට ඕන විදිහට අර රිප්‍රසන්ට් කරන විදිහ හැන්ඩල් කරන්න පුළුවන්. අර දැන් හිතන්න Excel file එක එයාලා දීලා තියෙන format එකකනේ අපිට යන්න එන්නේ. මේක එහෙම නෑ. මේක අපිට ඕන format එකක් හදා ගන්න පුළුවන්. අන්න ඒ වගේ තත්ත්වවලට එනවා. ඇත්තටම මම මේ වෙලාවේ Python pandas කරන්න යන්නේ. ඒක ටිකක් සංකීර්ණයි. අපි මුලින්ම කරගෙන යමු. කොහොමද matplotlib එකෙන් පස්තාරයක් ඇදගන්නේ? කොහොමද විදිහට පස්තාර වලට ඔය පොඩි දේවල් ඇඩ් කරන්නේ? අන්න ඒ වගේ ඒවා තමයි මුලින්ම කරගෙන යන්නේ. හරි. ඉස්සල්ලාම අපි බලමු කොහොමද පස්තාරයක් අදින්නේ කියලා. ඊට පස්තාරයක් අදිද්දී ඔයා අනිවාර්යයෙන්ම මේ Python run කරන්න පුළුවන් IDLE එකක් තියෙන්න ඕනේ. ඒකට මම නම් මේ වෙලාවේ පාවිච්චි කරන්නේ PyCharm. එතකොට මම PyCharm පාවිච්චි කරන්න හේතුව තමයි මෙයා සජෙස්ට් කරලා පෙන්නනවා. මගේ අර වැරදි නම් මම එහෙම පෙන්නනවනම්. ඊළඟ එක දැන් ඔයා අනිවාර්යෙන් මේක ලයිබ්‍රරි එකක් ඉන්ස්ටෝල් කරන්න ඕනේ matplotlib ලයිබ්‍රරි එක. එහෙම නැතුව ඔයාට ඒක කරගන්න වෙන්නේ නැහැ. එතකොට matplotlib එක ඔයා PyCharm වලින් නම් පාවිච්චි කරන්නේ මේ මෙතන තියෙනවනේ ඔය Python packages කියලා. මෙන්න මෙතන තියෙන. අන්න ඒක ක්ලික් කරාට පස්සේ ඔයාට එනවා සර්ච් කරන්න දෙන සර්ච් බාර් එක. එතකොට ඒකේ ඔයා ගැහුවොත් matplotlib කියලා matplotlib කියලා ගැහුවොත් මගේ මේ වෙලාවේ මේක ඉන්ටර්නෙට් එකට කනෙක්ට් කරලා නැද්ද කොහෙද? නෑ පොඩ්ඩක් ඉන්ටර්නෙට් සෝරි. මෙතන වැදිලා තියෙන එකනේ කනෙක්ට් matplotlib කියලා ගැහුවොත් ඔයාට බලා ගන්න පුළුවන් මේ අපිට අවශ්‍ය එක හම්බ වෙනවා. ඒක අපිට මෙතනින් ඉන්ස්ටෝල් වෙලා තියෙන ඔල්රෙඩි. අපිට ඕන මේක ක්ලික් කරලා ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. හරි. ඔයා අනිවාර්යෙන් මේක ඉන්ස්ටෝල් කරලා තියෙන්න ඕනේ. හරි. දැන් අපි බලමු කොහොමද පස්තාරයක් ඇදගන්නේ කියලා. සරල පස්තාරයක් කියලා කියන්නේ x කණ්ඩාංකය සහ y කණ්ඩාංකය තියෙන පස්තාරයක් අපි ඇදගන්නේ කොහොමද කියලා බලන්නයි දැන් යන්නේ. ඒතර ඔයාලට මුලින්ම කරන්න පුළුවන් from
දාන්න පුළුවන් matplotlib from matplotlib import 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 as plt කියලා අපිට දුන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයාලට කරන්න පුළුවන් වැඩේ තමයි අපි ඒක දැන් ගන්න matplotlib එක අපි මේක දාලා තියෙනවා. දැන් එයා අපිට plt විදිහට පාවිච්චි කරන්න පුළුවන් වෙලා තියෙනවා. හරි. ඊට පස්සේ අපිට කරන්න පුළුවන් වැඩේ තමයි පස්තාරේ අදිද්දි අදින්න ඕන දත්ත ලබා දෙන එක. ඉස්සෙල්ලාම පස්තාරේ අදින්න ඕන දත්ත මොනවද කියලා කිව්වොත් සාමාන්‍ය පස්තාරයක් අදින්න අපිට x values සහ y values ඕන වෙනවා. එතකොට මේ Python වලදී අපි ගොඩක් වෙලාවට පස්තාර අදිද්දි list එකක් විදිහට තමයි ඔය x value ලබා දෙන්නේ සහ y value ලබා දෙන්නේ list එකක් විදිහට. එතකොට අපි list එකක් විදිහට x values ලබා දුන්නොත් හරි. ලබා දෙන්න ඕනේ හින්දා මම එහා පැත්තේ තව ෆයිල් එකක් තියාගත්තා ඒ x value ලබා දෙන්න list එකක් අරගත්ත එක. අපි ඒක copy කරලාම වැඩේ කියලා දෙන්නම්කෝ මම. හරි. ඉතින් අපිට පුළුවන් copy කරලා හරි. මම එතන list එකක් ඔන්න හදාගෙන තියෙනවා x values වලට. දැන් මේ තියෙන්නේ හිතන්නකෝ කවුරු මේ මිනිස්සුන්ගේ වයසත් එක්ක යාලා ගන්න පඩි මොකක් හරි කම්පැනි එකක් තියෙනවා. ඒ කම්පැනි එක ගන්න පඩිය තමයි ඔය තියෙන්නේ. y විදිහට අරගෙන. ඒකට 25 වෙච්ච අවුරුදු 25 තියෙන එක්කෙනෙක් 38496ක් ගන්නවා ඒ කම්පැනියේ. 26ක් තියෙන එක්කෙනෙක් සාමාන්‍යයෙන් 42000ක් විතර ගන්නවා. අන්න ඒ වගේ පඩිය විචරණ වෙන විදිහ තමයි ඕකේ තියෙන්නේ. හරි. දැන් ඔන්න x value සහ y values තියෙනවා. දැන් අපි ඒකට දාලා කණ්ඩාංග ටික දන්නවනේ. අපි මේකේ plot කරගන්න ඕනේ පස්තාරේ. පස්තාරේ plot කරනවා නම් මට පුළුවන් නේ මෙන්න මෙහෙම දෙන්න. plt plot කියලා දීලා ඕකෙට දෙනවා මුලින්ම දෙන්නේ x values එක ages x, දෙව් y කියලා දුන්නේ නැහැනේ. හරි. එහෙම දීලා දැන් ඔන්න මම පස්තාරේ plot කරන්න කියලා දීලා ඉවරලා මම මේක run කරනවා. ඔව්. දැන් අපිට මොකක් හරි දෙයක් හම්බුණාද? මට පේන විදිහට ගොඩක් ඉන්න. මොකක් හරි මෙන්න මෙතන පොඩි අවුලක් තියෙනවා. මෙතන import pyplot කියලා වැදෙන්න මට ඒක කියන්න බුණා. මෙතන pyplot. හරි. දැන් හරි. ඒක තමයි මෙතන මේ රතු පාට වෙලා syntax error එකක් වැදලා තියෙන්නේ. හරි. sorry. හරි. දැන් අපි run කරලා බලමු. හරි. process finish with exit code 0 කියලා අවිලා තිනවා. අපිට පස්තාරයක් ඇවිල්ලා නැහැ. ඉතින් මම පස්තාරේ අදින්න කියලාත් කිව්වා. හරි. පස්තාරේ අදින්න කියලා කිව්වට අපි පස්තාරේ පෙන්වන්න කියලා කිව්වේ නෑනේ. පස්තාරේ ඇදලා තියෙන්නේ දැන්. අපිට පස්තාරේ පෙන්වන්න ඕන නම් අපි දෙන්න ඕනේ plt.show කියලා. අන්න ඒක දීලා run කරොත් තමයි අපිට පස්තාරේ බලා ගන්න පුළුවන් මේ වෙලාවේ. බලමු. ඔව්. මම ඉතන ඔයාලට පස්තාරේ පේනවා ඇති කියලා. දැන් මෙතන ඇවිල්ලා තියෙනවා මේ ඇත්තටම පඩිය තමයි මේ ඇවිල්ලා තියෙන්නේ y අක්ෂයට. එතකොට වයසත් එක්ක පඩි විචරණය කම්පැනි තුල පඩි විචරණය වෙන්නේ කොහොමද කියලා බලා ගන්න පුළුවන් තත්ත්වයක් ඇවිල්ලා තියෙනවා. හරි. එතකොට ඇත්තටම පස්තාරයක් වුණාම මෙහෙම නිකන් අපි පස්තාර අදින්නේ නැහනේ. අපි පස්තාරයක y අක්ෂයේ තියෙන්නේ මොනවද? x අක්ෂයේ තියෙන්නේ මොනවද? සහ පස්තාරයෙන් පෙන්වන්නේ මොකක්ද කියන ඒවා නම් කරනවා. ඇත්තට මේකේ එහෙම මොනවද නැහැ. දැන් කවුරු හරි පිටින් ඇවිල්ලා ඉගෙන මෙහෙ බලද්දි මේ මොන මගුලක්ද? ඒක මේකේ මොනවද නැහනේ. ඒක නිකන් පස්තාරයක් තියෙනවා දත්ත ටිකක් තියෙනවා. එයා එහෙනම් දැනන් ඉන්න ඕනේ මේ මොනවද කරලා තියෙන්නේ කියලා. ඒ ඇත්තටම පස්තාරයක අපි එහෙනම් x අක්ෂයේ තියෙන x අක්ෂයෙන් අර්ථ දක්වන්නේ කුමක්ද? y අක්ෂයෙන් අර්ථ දක්වන්නේ කුමක්ද? සහ පස්තාරයෙන් පෙන්වන්නේ කුමක්ද කියන එක අපි ලියලා පෙන්වන්න ඕනේ. හරි. අන්න ඒව ලියලා පෙන්වන්න අපි මේක modify කරගමු ඉස්සෙල්ලාම. හරි. දැන් මම යනවා පල්ලෙහාට ගිහිල්ලා x අක්ෂයෙන් ලියන්න ඕනේ දේ දෙන්න එපා. ඒකට plt dot ඔන්න x වලින් පෙන්නනවා මම plt.x label කියලා මම දෙනවා. x label. එතකොට ඔන්න x අක්ෂය නම් කරනවා. x label කියලා දීමේ මට x අක්ෂය නම් කරගන්න පුළුවන්. x අක්ෂයේ තිබ්බේ ages නේ. ages age කියලා දෙමුකෝ අපි. හරි. ඊට පස්සේ මම දෙනවා y අක්ෂයේ plt. මොකද්ද? y label කියලා දුන්නා. ඊට y label එකේ දීලා තිබ්බේ අපි salary කියලා දෙමු.
salary හරි. y label එකක් දීලා ඉවරනා. ඊට පස්සේ පස්තාරේ title එක. ඒ කියන්නේ පස්තාරෙන් කියවෙන්නේ මොකක් ගැනද? ඒ කාගේ salary ද? අපි ඒක දෙමු අපි කියමු මෙහෙම median salary in ABC company ABC company ඔන්න ABC company එකේ median මධ්‍යන පඩිය තමයි මේ ගිහිල්ලා තියෙන ඒජස් එක්ක විචලන වෙන විදිය. හරි. දැන් අපි මේක රන් කරලා බලමු. ඔව්. රන් කරාට ඔයාලට පේනවා ඇති මෙතන මේ කිසිම වෙනසක් වෙලා නැහැ. ඔව්. කිසිම මේ වෙනසක් ඇවිල්ලා නැහැ. එතකොට මේ තියෙන විදිහටම වෙලා තියෙනවා. දැන් අත්‍තරම මම මේ වෙලාවේ බලාපොරොත්තු වුණා y අක්ෂයේ salary කියලා වැදිලා සහ x අක්ෂයේ age කියලා වැදිලා. එතකොට මේ නිකන් පස්තාරේ කොහේ හරි උඩකින් හරි මොකකින් හරි median salary in ABC company කියලා වැටෙයි කියලා මම බලාපොරොත්තුවක් වුණා. එහෙම බලාපොරොත්තු වුණාට එහෙම එකක් ඇවිල්ලා නැහැ. හරි. දැන් මොකද අපි කරන්නේ? හරි. මේක ඇයි මෙහෙම වුනේ? මේ එන්න හේතුව තමයි Python එයා රීඩ් කරන්නේ rule by rule. එයා තනි රූලක් කියවලා ඉවරලා ඒකට අදාළ වැඩේ කරනවා සහ ඊළඟ රූල කියවලා ඒකට අදාළ වැඩේ කරනවා. එහෙම තමයි එයා යන්නේ. හරි. එතකොට මේ බලන්නකො Python මුලින්ම මොකද කරන්නේ? මේ ages x කියන එක කියව ගන්නවා. මෙන්න මෙහෙම ages ටිකක් තියෙනවා. එයා ඊට පස්සේ දෙවෙනි රූලේ තියෙන්නේ මොකද්ද? y. y කියලා දත්ත ටිකක් දීලා තියෙනවා. ඒ ටිකත් එයා කියව කරනවා. දැන් එයාගේ ඔළුවේ මේ දෙක තියෙනවා. හරි. එයාට කියනවා දැන් පස්තරේ අදින්න කියලා. අපි තුන්වෙනි එකට plt plot කියලා එකක් තියෙනවා. හරි. එයා පස්තරේ අදිනවා. ඇදලා එයා ඉන්නවා. අන්න එයාට දැන් ඊළඟට කියනවා ඔයා ඒ අදපු පස්තරේ පෙන්නන්න. එයා ඒකක් පෙන්නනවා. ඊට පස්සේ එයාට කියනවා මේකේ x label එක කියන්නේ age, y label එක කියන්නේ salary, title එක කියන්නේ මෙන්න මෙයා. එයාට ඒක කිව්වට දැන් එයා පස්තරේ ඇදලා පෙන්නලා ඉවරයිනේ. එයා ඒව ටික ගන්නවා ඇති. ගත්තට වැඩක් වෙන්නේ නැහැ. අපිට රූපේ බලා ගන්න වෙන්නේ නැහැ. මොකද අපි ඒක පස්තරේ ඇදලා ඉවරලා තමයි එයාට ඒ දත්ත ටික දීලා තියෙන්නේ. එතකොට අපි අනිවාර්යෙන් කරන්න ඕනේ වැඩක් තමයි මෙන්න මේක show කියන එක අපි අන්තිමට තමයි පෙන්වන්නේ. අපි ඒක කට් කරලා මෙතනින් paste කරලා දාමුකෝ. හරි. දැන් බලමු. දැන් මොකද වෙන්නේ අන්තිමට දැන් මේ ඔක්කොම details ටික අරගෙන ඉවරලා අන්තිමට තමයි මෙයා පස්තරේ දෙන්නේ. ඒකට අපිට අනිවාර්යෙන් පස්තරේ ওই ටික බලා ගන්න පුළුවන් වෙන්න ඕනේ. හරි. දැන් මේ බලන්න y අක්ෂයේ salary කියලා වැටලා තියෙනවා. x අක්ෂයේ ages කියලා age එක වැටලා තියෙනවා. median salary in ABC company කියලා වැටලා තියෙනවා. දැන් අපිට ඕන දේවල් ටික වෙලා තියෙනවා. මම හිතනවා සරලවම ඔයාලට කොහොමද පස්තරයක් අදින්නේ මේක පාවිච්චි කරලා කියලා තේරෙන්නේ නැති කියලා. එතකොට අපිට ඕනනම් පුළුවන් මේක පාවිච්චි කරලා මේ අත්කාචය වගේ තින්නේ zoom out කරගන්න පුළුවන්. මෙන්න මේ හරිය මෙහෙම. ඔය zoom කරන්න පුළුවන්. දැන් ඔයා කරපු වැඩක් මෙහෙම zoom කරලා බලපු තැනක් ඔයා ආයෙ back කරන්න ඕන නම් මෙන්න මෙතන click කරාම ආයෙ තිබ්බ තැනට මෙනවා. සහ ඔයාට පුළුවන් මේක figure එකක් විදියට save කරන්න. ඔය කොහේ හරි දැන් desktop එකට එහෙම ගිහිල්ලා save කරන්න පුළුවන්. එතන click කරලා එතකොට මේකේ forward next යන්න පුළුවන්. මේකේ backward next යන්න පුළුවන්. හරි. එතකොට මේක ක්ලික් කරලා අපිට මේ පස්තාර තියෙන පද්ධතියේ එහා මෙහා රූපේ යන්න පුළුවන්. ඒක ඒ ටික ඔයාලට ටිකක් ඔබලා කරලා බලන්න. එතකොට ඒකේ තව ටික දේවල් තේරෙන්න ගන්න පුළුවන්. හරි. අපි ඊළඟට යම් අපි ඊළඟ කොටසින් හම්බෙමු. හරි.